අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ පරිගණක අපරාධ විමර්ශන අංශයට ලැබුණු පැමිණිල්ලකට අනුව කැලින් මිලියනපති සෑම දිනකම ලක්ෂපති සෑම මාසයකම මිලියනපති සීගිරිය ප්‍රදේශයේ හෝටලයක සූපවේදියෙක් ලෙස සේවය කළ තරුණෙක් පෙරේදා අතරංගුරගෙන තිබුණා. නිරූපණ ශාස්ත්‍රයට ඇලුම් කරන කාන්තාවන්ට ඊට අවස්ථාව සලසා දෙන බව පවසමින් නදීෂා බණ්ඩාර නමින් පවත්වාගෙන ගිය ව්‍යාජ Facebook පිටුවක් කරා ඔහු දැන්වීම පළ කර තිබූ අතර බොහෝ පිරිසක් එම පිටුව හරහා ඊට අයදුම් කර තිබෙනවා. විලාසිතා නිරූපිකාවක් විදිහට කටයුතු කරන්නට අවශ්‍ය නම් මුලින්ම ඔහු පවසනවා ඡායාරූපයක් එවන්නට කියලා. ඊට පස්සේ මුලින්ම ඡායාරූපය ගෙන්නාගත්තට පස්සේ ක්‍රමක්‍රමයෙන් තරුණියන්ගේ ශරීර විවෘත වන ආකාරයට ඔහු විසින් උපක්‍රමශීලීව විටින් විට ඔහු ඡායාරූප ලබා ගැනීමට කටයුතු කරනවා. ඔහු පසුව එම තරුණියන්ට දැනුම් දෙන්නේ නිරූපණ ශාස්ත්‍රයට පිවිසීමට අවශ්‍ය නම් වෛද්‍ය පරීක්ෂණයක් සඳහා යොමු විය යුතු බවයි. ඒ අනුව වෛද්‍යවරයෙකුගේ බව පැවසෙන දුරකථන අංකයක් ඔවුන්ට ලබා දෙන අතර වෛද්‍ය පරීක්ෂණය සඳහා ඊට පෙර සහභාගී වූ තරුණියන්ගේ බව පවසමින් තව දුරකථන අංක කිහිපයක්ද ඔවුන්ට ලබා දීමට අදාළ තරුණයා පීවරගෙන තිබෙනවා. ඒ අනුව වෛද්‍යවරයාට කතා කරාම ඒ වෛද්‍යවරයා ඔන්ලයින් වෛද්‍ය පරීක්ෂණයක් සිදු කරනවා. මේ සෑම අවස්ථාවකම එකම පුද්ගලයා තමයි මේ සෑම දුරකථන අංකයකටම පිළිතුරු දෙමින් සම්බන්ධ වෙන්නේ. සමහර විට මේට සම්බන්ධව තවත් කීප දෙනෙක් ඉන්නට පුළුවන්. පසුව වෛද්‍යවරයා ඔන්ලයින් පරීක්ෂණයක් සිදු කරනවා. ඒ වෛද්‍යවරයා විසිනුත් මේ ඔන්ලයින් වෛද්‍ය පරීක්ෂණය සඳහා යම් යම් ආකාරයකට මේ තරුණයන්ගේ නිර්වචායරූප ලබා ගැනීම සඳහා උත්සාහ කරනවා. යම් කිසි ආකාරයකට නිර්වචායරූප ලබා දුන්නට පස්සේ කියනවා යම් කිසි ආකාරයකට ඉතුරු වෛද්‍ය පරීක්ෂණ සඳහා වෛද්‍යවරයා හමු විය යුතුයි කියලා යම්කිසි දිනයක් ලබා දෙනවා. බොහෝ වෙලාවට එක තරුණියක් තමයි එක අවස්ථාවක කැඳවන්නේ යම් හෝටලයක හෝ යම්කිසි ස්ථානයක් ඔහු වෙනුවෙන් සූදානම් කරගෙන ඒ ස්ථානෙට එන්න කියලා දැනුම් දෙනවා. පොලිසිය පැවසුවේ හෝටල් කාමරයක් වෙත රැගෙන යන එම තරුණියන් ඔහු විසින් ලිංගික අතපරයට ලක් කර ඇති බවයි. ඒ සම්බන්ධයෙන් ලැබුණු පැමිණිල්ලකට අනුව මනම් ගොඩගෙදර ප්‍රගීත් ලක්මාල් නැමැති අවුරුදු 30ක් වයසැති අදාළ තරුණයා සීගිරියේ හෝටලයක් තුලදී අතනඟුඩගත් අතර ඔහු මහනුවර පදිංචිකරුවෙක් බව පොලිසිය සඳහන් කළා. මෙම ජාවාරම සඳහා යොදාගත් බවට සැක කරන ජංගම දුරකථනයක් සහ සිම්පත් කිහිපයක්ද පොලිසිය බහරයටගෙන ඇති අතර පොලිසිය පැවසුවේ ඔහු සම්බන්ධයෙන් වැඩිදුරටත් පරීක්ෂණ පැවැත්වෙන බවයි. අපි මේ තරුණ තරුණයන්ට කියන්නේ මෙවැනි දේවල් මේ අන්තර්ජාලය හරහා ඔබට විවිධ දැනුම් දීම් වෙන්නට පුළුවන්. ඔබ සමාජයට විවිධ වෘත්තීන් සඳහා විවිධ රැකියාවන් සඳහා කැමැත්ත දක්වන වෙන්නට පුළුවන්. එවැනි අවස්ථාවල යම්කිසි විශ්වාසවන්ත මාර්ගයක් තෝරගන්න ඔබට මේ ආකාරයට සමාජ මාධ්‍ය ජාල හරහා ලැබෙන පණිවිඩ වගකීමක් සහිතව විශ්වාසවන්ත භාවයක් තහවුරු කරගන්න පුළුවන්ද කියලා බලලා මේ සඳහා තෝරා ගැනීමක් කරන්නට නිරන්තරයෙන් කටයුතු කරන්න. නැත්නම් මේ අන්තර්ජාලය හරහා එන මෙවැනි යෝජනා සම්බන්ධයෙන් කටයුතු කළා විවිධ අපහසුතාවයන්ට පත් වෙන්නට එපා.